ඔයාලා ඔක්කොම ඉතින් අද මට ඉතාම සතුටු දවසක්. අවුරුදු දැන් 32යි 32කින් පස්සේ මගේ පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් අද හදා කරගන්න පුළුවන් වුණා. ඉතින් ලෂෙලය මතක් කරන්න කැමති ආදරේ ලෂෙලය හින්දා තමයි මේක ඇත්තටම හැබෑවක් කරගන්න පුළුවන් වුණේ. තාම මේක ඕපන් කරලා මොනවත් කරලා නැහැ. ඔරිජිනල් පැක් එක පිටින්ම තියෙන්නේ. මේක ඇත්තටම මේ මෙහෙට මම ගන්න යද්දි තව ලොකු බොක්ස් එකක් තිබ්බා. මේ හොඳට මේ පැක් කරලා තිබ්බ ඩබල් පැක් එක. ඉතින් කාර් එකට දාගන්න මේ ඉන්න එක ලොකු වෙන්නේ නිසා ඒක අයින් කරලා මේක විතර කරනවා. අපි නම් බලමු ඇතුලේ මොනවද තියෙන්නේ. right එහෙනම් මේ ස්වීට් වෝට් එකෙන් thank you කියලා දෙනවා. මේකේ ස්පීකර් එකක් තියෙනවා. එයාලගේ ඊට පස්සේ වදන right එහෙනම් දැන් මේ සුන්දර මොහොතට එළඹිලා තියෙන්නේ. කිසිම මොනවත් ස්ක්‍රැච් එකක් එහෙම නැහැ. එහෙනම් ready. මම පොඩ්ඩක් ලං කරලා පෙන්නන්න මාත් එක්කම එකට බලමු. right 3 2 1 shit මෙන්න බඩු shit මම දන්නේ ඔයාලට කොහොමද කියලා මට නම් එන ෆීලිං එක කියලා නිම කරන්න බෑ. හොඳයි අසං කළා මොකක්ද තියෙනවා. right certificate එක මේ අර මදන් checklist එකද කොහොමද? ඒ කට්ටිය මේ ship කරන්න කලින් check කරනවා බලන්න පුළුවන්. මේ ඔක්කොම inspect කරනවා මේ play කරලා ඉවරලා හැමදේම. right අපි බලමු මේකත් එක්ක තාම මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. හොඳයි right මේක ඇතුලේ right මේ tag එකක් තියෙනවා serial number එකත් එක්ක hard case එකට යතුරක් තියෙනවා lock කරන්න එහෙම මේ pouch එකක් තියෙනවා මොකක්ද right certificate එකක් මොකක්ද right මේ මාර මේ case එකක් තියෙන්නේ මේක ඇතුලේ බලමු මොනවද තියෙන්නේ කියලා. right pouch එක ඇතුලේ මට අවශ්‍යම කරන දේවල් තියෙනවා. මුලින්ම vampy එක tremolo arm එක කියලා කියනවා. මම ගොඩක් මේක use කරනවා. අතිශය වැදගත් මට. ඇලගින් set එක තියෙනවා. ගිටාර එක අපිට adjust කරගන්න ඕන නම් මේ වගතා කරලා adjust මේ කරගන්න පුළුවන්. තව certificate එක තියෙනවා. මේ authenticity certificate එක ගිටාර එකේ. තව පොඩි booklet එකක් තියෙනවා. right මේ stickers අනම්මනම් තියෙනවා right එච්චර තමයි. හොඳයි එහෙනම් මම මේ ගිටාර එකෙන් ඉක්මනටම වීඩියෝ එකක් කරලා දාන්නම් සද්ද කොහොමද කියලා බලන්න. එතකන් හැමෝටම ජය වේවා. අය බලාගන්න ලුක් එකේ තියෙන සෙට් එකම right ජය වේවා.